Hello everyone. You are warmly welcome to your interesting program දවසකට වතාවක් කතාවට රටාවක්. අද දවසේ පාඩමේදී අපි නත්තල ගැන වාක්‍ය කිහිපයක් කතා කරනවා. සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී සිටින ඔයාට අලුත් වචන වගේම ව්‍යාකරණත් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ප්‍රෝග්‍රෑම් එක බලලම හොඳ නරක ඔයා කියන්න. ඉන්පස්සේ ඔයා මේ වාගේ දේවල් වලට වැඩි කැමැත්තක් දක්වනවා කියලා පේනවනම් ඊට අදාළ පාඩම් මාලාවකුත් දිගටම මම කරගෙන එනවා. නත්තල සෑම වසරකම දෙසැම්බර් 25 සමරනවා. නත්තල සෑම වසරකම දෙසැම්බර් 25 සමරනවා. මෙන්න මේ වාගේ සරල වාක්‍යයක් අපි ඉංග්‍රීසියට පරිවර්තනය කරන්නේ කොහොමද? Christmas is celebrated. සමරනු ලබනවා. මෙතනදී අපි පාවිච්චි කරලා තියෙන්නේ present simple passive voice එක. Christmas is celebrated on the 25th of December every year. සෑම වසරකම. Christmas is celebrated on the 25th of December every year. ලොව පුරා කිතුණුවන් විසින් සමරනු ලබන එය ආගමික උත්සවයක්. ලෝකේ පුරා ඉන්න කිතුණුවන් මේක සමරනවා. අන්න ඒක ආගමික උත්සවයක්. It's a religious festival. ඒක ආගමික උත්සවයක්. It's a religious festival. Celebrated by සමරනු ලබන. Celebrated by Christians all over the world. ලෝකෙ පුරාම. ලොව පුරාම. all over the world. Christians කොහේ ඉන්න අයද? all over the world. ලෝකෙ පුරා ඉන්න. It is a religious festival celebrated by Christians all over the world. ලෝ පුරා කිතුණුවන් විසින් සමරනු ලබන එය ආගමික උත්සවයක්. It's a religious festival celebrated by Christians all over the world. සෑම නිවසකම නත්තල් ගසක් සරසලා ආලෝකමත් කරනවා. A Christmas tree නත්තල් ගසක් is decorated and illuminated. Decorated සරසනු ලබනවා. නැවතත් present simple passive voice එකෙන් තියෙන්නේ. Is decorated and illuminated ආලෝකමත් කරනවා. In every house සෑම නිවසක් තුලම. සෑම නිවසකම නැත්නම් සෑම නිවසක් තුලම නත්තල් ගහක් සරසලා ආලෝකමත් කරනවා. A Christmas tree is decorated and illuminated in every house. හොඳින් මතක තියාගන්න every කියන වචනයෙන් පසුවේ අපි බහුවචන නාම පදයක් කවදාවත් යොදාගන්නේ නැහැ. යොදාගන්න බෑ. every කියන වචනයෙන් පසුව අනිවාර්යයෙන්ම ඒක වචන නාම පදයක් තමයි යොදා ගන්න ඕනේ. every house, every man, every day ඔන්න ඔය විදිහට. ළමයි වගේම තරුණ තරුණියෝත් පල්ලිවල කැරොල්ස් ගායනා කිරීමට නිරත වෙනවා. කැරොල්ස් ගායනා කිරීමේ නිරත වෙනවා. children ළමයි as well as the youth තරුණ තරුණියෝ the youth involve නිරත වෙනවා. involve in කියන නිපාතයයි ඊළඟට එන්නේ. involve in singing Christmas carols. singing Christmas carols. singing මෙතන ing යොදාගත්ත නාම පදයක් අපි භාවිතා කරන්න ඕනේ involve in වලින් අනතුරුව. involve in singing in churches පල්ලිවල. ළමයි වගේම තරුණ තරුණියෝත් පල්ලිවල carols ගායනා කිරීමේ නිරත වෙනවා. children as well as the youth involved in singing Christmas carols in churches. දුප්පතුන්ට උදව් කිරීම, ඔවුන්ට තෑගි භෝග දීම, දන් දීම සංවිධානය කිරීම වැනි බොහෝ ආගමික කටයුතු වල ඔවුන් නිරත වෙනවා. දුප්පතුන්ට උදව් කිරීම, ඔවුන්ට තෑගි භෝග දීම සහ දන් දීම සංවිධානය කිරීම වැනි බොහෝ ආගමික කටයුතු වල ඔවුන් නිරත වෙනවා. ඔවුන් නිරත වෙනවා they engage in. මතකනේ involve in කියලාත් අපි භාවිතා කළේ මීට කලින්. අන්න ඒ විදිහටමයි they engage in many religious activities. බොහෝ ආගමික කටයුතු වල. in many religious activities such as වැනි helping the poor දුප්පතුන්ට උදව් කිරීම, giving them gift items ඔවුන්ට තෑගි භෝග ලබා දීම, and organizing සංවිධානය කිරීම, alms giving දානය දීම. දානය දීම නැත්නම් අපි කියනවා දන් දීම
සංවිධානය කිරීම. දුප්පතුන්ට උදව් කිරීම, ඔවුන්ට තෑගි බෝග දීම සහ දන් දීම සංවිධානය කිරීම වැනි බොහෝ ආගමික කටයුතු වල ඔවුන් නිරත වෙනවා. They engage in many religious activities such as helping the poor, giving them gift items and organizing alms giving. මෙතනදී the poor නාම විශේෂණයක් වන poor කියන වචනයට මුලින් the භාවිතා කිරීමෙන් බහුවචන නාම පදයක් නිර්මාණය කරගන්න පුළුවන්. අන්න ඒ term එක තමයි අපි මෙතන යොදාගෙන තියෙන්නේ. The poor දුප්පතුන්, the educated උගතුන්, the good හොඳ අය, the sick රෝගීන්. අන්න ඒ විදිහටයි මේක නිර්මාණය වෙන්නේ. මේ සම්බන්ධව මම මීට කලිනුත් වීඩියෝ වලදී සාකච්ඡා කරලා තියෙනවා. They engage in many religious activities such as helping the poor, giving them gift items and organizing alms giving. මනුෂ්‍යත්වයට මුල් තැන දෙමින් ඉතා සාමකාමී ලෙස සහ සතුටින් ඔවුන් මේ විශේෂ දවස ගත කරනවා. ඔවුන් මේ විශේෂ දවස ගත කරනවා කොහොමද? මනුෂ්‍යත්වයට මුල් තැන දෙමින් ඉතා සාමකාමී ලෙස සතුටින් දවස ගත කරනවා. ගත කරනවා, වැය කරනවා, වියදම් කරනවා. Spend. They spend this special day. They spend this special day very peacefully and happily. ඉතා සාමකාමී ලෙස සහ සතුටින්. Giving දෙමින්, prominence මුල් තැන දෙමින්, to humanity මනුෂ්‍යත්වයට. They spend this special day very peacefully and happily giving prominence to humanity. Humanity මනුෂ්‍යත්වය. ඔයා මේ වාගේ පාඩම් වලට කැමැත්තක් උනන්දුවක් දක්වනවා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඔබේ ඉල්ලීම අනුව මෙවැනි පාඩම් ඉදිරියටත් ගෙන එනවද නැද්ද කියන එක මට තීරණය කරන්න පුළුවන්. So thank you everyone. Bye for now. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙමින් සිටින අයට, එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 01 11 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.